Ayubowan, ඔයා මේ එකතු වෙලා ඉන්නේ ප්‍රයිම් ටෙක් එකේ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් channel එකේ ගොඩ කාලයකට පස්සේ මෙන්න ගෙනල්ලා තියෙනවා editing tutorial එකක්. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාගේ channel එක promote කරන්න මෙන්න මේ විදිහට truck එකක් නිර්මාණය කරගන්න කොහොමද කියලා. ඉතින් මේකට අවශ්‍ය හැම image එකක්ම පල්ලෙහා description එකෙන් ඔයාලට download කරගන්න පුළුවන්. හරි ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට ගිහිල්ලාම කතා කරමු. අපිට මේකට අවශ්‍ය application එක මොකක්ද කියලා. ඉතින් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන කළු පාට subscribe button එක click කරලා තියාගන්න. ඉතින් වීඩියෝ එකේ මුලදී පෙන්නපු image එකේ export එක ගන්න නම් ඔයාලට මෙන්න මේ images ටික එකතු කරලා එක image එකක් විදිහට හදන්න අවශ්‍ය වෙනවා. ඉතින් අපි මේකෙදි අද use කරන්නේ Pixel Lab application එක. අනිවාර්යයෙන්ම download කරගන්න. Pixel Lab app එක install කරගෙන මෙන්න මේ විදිහට new image එකක් create කරගන්න. ඊට පස්සේ මෙතනින් new text කියන එක delete කරගන්න. ඊට පස්සේ background එකට මම image එකක් දීලා තියෙනවා. අන්න ඒක මෙතන මේ විදිහට from gallery කියන එක හරහා ඒ image එක input කරගන්න. ඉතින් ඊට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ road එකේ පොඩි line එකක් තියෙනවා. අන්න ඒ line එක පොඩ්ඩක් blur ගතිය වැඩි වගේ. අන්න ඒක නිසා ඔයා මෙතන shape එකක් add කරගෙන ඒක rectangle එකක් කරගන්න. ඊට පස්සේ ඒකේ මෙන්න මේ විදිහට පළල පොඩ්ඩක් අඩු කරගන්න. මෙන්න මේ tool එක හරහා මේක enable කරගෙන resize කරගන්න. resize කරාන් පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ line එක පොඩ්ඩක් rotate කරගන්න. ඊට පස්සේ මෙතනින් මෙන්න මේ විදිහට place කරගන්න. ඉතින් place කරාන් පස්සේ ඔයාලට පුළුවන් layers tab එකට ගිහිල්ලා මේක lock කරගන්න. ඊට පස්සේ ඔයා import කරන්න ඕනේ snow image එක. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් snow image එක. click කරලා මෙන්න මේ විදිහට මම මේ පෙන්නන තැනින්ම place කරගන්න. place කරලා ඉවර වෙලා මෙතන tools වලින් erase color කියන tool එකට ගිහිල්ලා මේක enable කරලා මෙන්න මේ විදිහට ash color එක තෝරගෙන හරි උඩ නැවත click කරන්න. ඊට පස්සේ නැවතත් හරි උඩ click කරන්න. ඊට පස්සේ මේකේ copy එකක් හදාගෙන ඒකත් මෙන්න මේ පැත්තෙන් මේ විදිහට place කරගන්න. ඊළඟට මේ layers දෙකත් lock කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් import කරන්න Coca-Cola truck එකේ image එක. ඉතින් ඔයාලට manually කැමති නම් අතින් background එක ඉවත් කරන්න පුළුවන් මේ Pixel Lab app එකෙන්. නැත්නම් ඔයාලට website එකකින් background එක remove කරලාම ගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ විදිහට background remove කරපු image එක add කරගන්නවා. මේකේ මෙන්න මේ විදිහට size එක වැඩි කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට resize tool එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට resize කරගන්නවා. ඊට පස්සේ නැවතත් හරි උඩ click කරලා පොඩ්ඩක් size එක අඩු කරගන්නවා. ඉතින් ඊළඟට කරන්න තියෙන්නේ මෙන්න මේ Coca-Cola කියන logo එක වැහෙන්න සහ ඒ side එක සම්පූර්ණයෙන්ම වැහෙන්න පොඩි banner එකක් වගේ එකක් add කරගන්න. ඒකට shapes කියන tab එකට ගිහිල්ලා මේ විදිහට new shapes වලින් shape එකක් add කරගෙන gradient වලින් color එක මෙන්න මේ color එක දීලා radius එක 104ක් දක්වා වැඩි කරගන්න ඕනේ. ඊට පස්සේ හරි උඩ click කරන්න. ඊට පස්සේ resize tool එකට යන්න ඕනේ. ගිහිල්ලා resize tool එක සුපුරුදු පරිදි enable කරගෙන මෙන්න මේ විදිහට මේ dot මගින් ඔයාලට පුළුවන් resize කරගන්න. ඊට පස්සේ මේ හැම layer එකම lock කරගන්න. ඉතින් දැන් ඊළඟට කරන්න තියෙන්නේ ඔයාගේ brand name එකේ නම මෙන්න මේ විදිහට new text එකක් කරා add කරගන්න එක. මේකේ size එක වැඩි කරගන්නවා. ඊළඟට fonts කියන tab එකට ගිහිල්ලා ඉවර වෙලා මෙතනින් මෙන්න මේ font එක add කරගෙන okay කරනවා. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මේක නැවතත් resize කරන එක මේ text එක. ඊට පස්සේ හරි උඩ click කරන්න. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි natural look එකක් තියෙනවා මේ text එකට. දැන් ඊළඟට තියෙන්නේ මේ image එකේ අන්තිම step එක. ඒ තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ Coca-Cola truck එකේ ඉස්සරහා headlights තියෙනවා. අන්න ඒකට headlight වලට අදාළ පොඩි light animation එකක් දාන්න ඕනේ. shape එක හදාගෙන ඉවර වෙලා මෙන්න මේ විදිහට light එක ගාවින් මෙන්න මේ විදිහට place කරගන්න. ඒ image එකේ color එකට gradient වලින් මෙන්න මේ color එක දාගෙන okay කරන්න. ඊළඟට eraser tool එකට යන්න. ගිහිල්ලා ඉවර වෙලා මෙතනින් මෙන්න මේ විදිහට මෙන්න මේ tool එක දාගෙන මේ විදිහට background එක erase කරගන්න. හරි උඩ click කරාන් පස්සේ මෙන්න මේ විදිහට image එක හැදෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේකේ copy එකක් නිර්මාණය කරගන්න. ඊට පස්සේ headlights දෙකෙන්ම ඔයාලට අවශ්‍ය තැනින් මේක replace කරගන්න. හරි ඉතින් දැන් image එක හදාගෙන ඉවරයි. ඔයාලට කැමති නම් මේකේ image එකේ කැමති තැනකින් ඔයාගේ channel එකේ logo එක හරි ඔයාගේ brand එකේ logo එක හරි add කරගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේක save කරගමු. මෙන්න මෙතන button එක click කරන්න. ඊට පස්සේ save as image ගිහිල්ලා මෙතන dimension එක ultra දාගන්න. ඊට පස්සේ save to gallery කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට image එක gallery එකට save වෙනවා.
ඉතින් තවත් මේ වගේ editing tutorials බලන්න නම් අනිවාර්යයෙන්ම Prime Tech එකේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේ මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම like කරන්න. ඉතින් තවත් මේ වගේ සුපිරි editing tutorial එකකින් ඉක්මනටම හම්බ වෙමු.